vivo v25 5G කියන ස්මාර්ට්ෆෝන් එකේ රිවිව් එක තමයි ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එක අවසාන මම ඇවරේජ් ප්‍රයිස් එක දැනුවත් කරන්න ශ්‍රී ලංකන් ප්‍රයිස් කොහමද කියන එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් වෙන අනිවාර්යයෙන්ම විසාම YouTube channel එක subscribe කරන්න. Say any negative thoughts, I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong. I won't stop to the top, so you better back off and get lost. I'ma stay loud, stay proud, never running out, never heading south. I'll be spreading out, call it word of mouth. Can't put me down, I'll be getting loud. You can have it douse, not what I'm about. Have your fucking cloud, it be raining now. I keep making sound, go another round. Bitch, I'm legend bound, can't stop me now. You don't wanna fuck with me. මේ ෆෝන් එක ඩිසයින් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන බෑක් සයිඩ් එක ට්‍රිපල් කැමරා සෙටප් එකක් එක්ක ෆ්ලෑෂ් ලයිට් එක ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන බෑක් සයිඩ් එකේ ලස්සනම ඩිසයින් එකක තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් අපිට ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් එහෙම ඉන්ෆිනිටි U කට් අවුට් එකෙන් තමයි ඩිස්ප්ලේ එක සෙල්ෆි කැම් එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකට අදාළව බිල්ඩ් අප් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට බෑක් සයිඩ් එකේ ග්ලාස් ෆ්‍රොන්ට් එකක් තමයි ලස්සනම ඩිසයින් එකකින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට කලර්ස් කීපයක් මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ ෆෝන් එකට අදාළව. They say anything negative, cause I just wanna hear it out your mouth, yeah. Give me fuel, it's a tool that I use to go ahead and run my fucking mouth, yeah. ඉතින් මේ ෆෝන් එක ග්‍රෑම් ගැන කතා කරොත් එහෙම ග්‍රෑම් 186කින් යුක්ත බණක් තමයි ෆෝන් එකට තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් ඔයාලට SIM එකකින් යුක්ත භාවිතා කරන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් SD කාඩ් එකත් සමගම ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරොත් එහෙම ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ අඟල් 6.44ක සුපර් ඇමොලෙඩ් ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි 90 Hz refresh rate එක විදිහටම 84.7ක ස්ක්‍රීන් පොඩි එකක් සහ මේ ෆෝන් එකට අදාළ රෙසලූෂන් ගැන කතා කරොත් එහෙම 1080x2404ක පික්සල් ආකාරයක් සහ 20.9ක රේසියක් සමගම 409ක ppi density එකක් ඉදිරියට තමයි ෆෝන් එකට අදාළ ඩිස්ප්ලේ එකේ රෙසලූෂන් වගේ දේවල් ටික බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන Face ID පහසුකම වගේම ඔයාලට in display fingerprint එකක් තමයි ෆෝන් එකට බලා ගන්න පුළුවන්කම තියෙන ගොඩක්ම ෆාස්ට්ව බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකට අදාළ hardware ගැන කතා කරොත් ඔයාලට Android 12 update එකෙන් සහ Fun Touch 12 update එකෙන් තමයි ෆෝන් එක operating system බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකට අදාළ chipset එක ගැන කතා කරොත් එහෙම MT Dimensity 900 chipset එකක් තමයි ෆෝන් එකට තියෙන. ඒ වගේම තමයි CPU එකේ විදිහට octa-core 6.20 කියන CPU එක තමයි ෆෝන් එකට තියෙන්නේ. GPU එක විදිහට Mali G68 MC4 කියන GPU එක තමයි ෆෝන් එකට තියෙන්නේ. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට මෙමරි කැපැසිටි ගැන කතා කරොත් එහෙම ඔයාලට RAM දෙකකින් යුක්තව බලා ගන්න පුළුවන්කම තියෙන ෆෝන් එක. GB 8ක RAM එකක් සමගම GB 128ක ස්ටෝරේජ් එකක් සහ GB 8ක RAM එකක් සහ GB 256ක ස්ටෝරේජ් එකක් සමගම GB 12ක RAM එකක් සහ GB 256ක ස්ටෝරේජ් කැපැසිටි එකක් තමයි පුරින් බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට මෙතන ප්‍රයිසස් වෙනස් වෙනවා. ඉතින් මෙතන තියෙන ස්ටෝරේජ් සහ RAM එක අනුව අනිවාර්යෙන් එක දැනුවත් කරන්න ඕනේ. ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට බෑක් සයිඩ් එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන්කම ලස්සනම ඩිසයින් එකක් සමගම ඉතින් මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක විදිහට මෙගාපික්සල් 64ක ප්‍රධාන කැමරාවක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි මෙගාපික්සල් 8ක f2.2 අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 මැක්‍රෝ ලෙන්ස් එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. තව ෆීචර්ස් කිහිපයක් සමග වීඩියෝ කැපැසිටි ගැන කතා කරොත් ඔයාලට 4K 30 fps උපරිම වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට 4K දක්වා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකට අදාළ වීඩියෝ ක්වොලිටි ගැන කතා කරොත් බෑක් කැම් එකේ ඉතින් මේ ෆෝන් එකේ සෙල්ෆි කැම් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට මෙගාපික්සල් 50ක සෙල්ෆි කැම් එකක් f2.0 වයිඩ් ඇන්ගල් සෙල්ෆි කැම් එකක් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන සෙල්ෆි කැම් එක විදිහට. ඒ වගේම තමයි HDR මෝඩ් සමගම තව ෆීචර්ස් කීපයක් සහ ඉතින් වීඩියෝ කැපැසිටි ගැන කතා කරොත් සෙල්ෆි කැම් එකේ ඔයාලට 4K 30 fps උපරිම වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තව ෆීචර්ස් කීපයක්
සමගම vivo v25 5G ස්මාර්ට්ෆෝන් එකේ බැටරි කැපැසිටි ගැන කතා කරොත් ඉතින් ඔයාලට මිලියම් පව 4500 ක බැටරි කැපැසිටියක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන. ඉතින් ඒ වගේම තමයි 44 watt fast charging support කරන විදිහට තමයි මේ ෆෝන් එකට තියෙන. ඉතින් ඒ වගේම තමයි ඔයාලට විනාඩි 30ක් ඇතුළත 160ක් charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් යම් කිසි idea එකක් ගත්තා නම් like කරලා comment කරන්න අනිවාර්යෙන් අපේ channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් විසාම YouTube channel එක subscribe කරන්න. ඉතින් ඔයාලට යම් කිසි අවබෝධයක් ගත්තා නම් මේ ෆෝන් එක පිළිබඳව ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ price range එක එහෙම නැත්නම් average price එක මම ඔයාලට දැනුවත් කරන්නම් කීයද කියන එක ගැන. ඉතින් average price එක බලා ගන්න පුළුවන්කම තියෙනවා ඔයාලට රුපියල් 85000ට වගේ price එකකට තමයි ඉතින් normal විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන. නමුත් price එක වෙනස් වීමක් වෙන්න ඉඩ සිදු වෙනවා. ඒක අනිවාර්යෙන්ම දැනුවත් කරන්න ඕනේ. යම් කිසි idea එකක් විතර ඉතින් ඔයාලට මෙතනින් price එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම අපේ channel එක අලුත් කෙනා විසාම YouTube channel එක subscribe කරලා අනිවාර්යෙන්ම channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් තවත්ම සුපිරිම ෆෝන් වීඩියෝ එකකින් යනවා. ඉතින් කොට බුස්සන්න. දෙවියන්ට පරිස්සමෙන්ම ඉන්න